දසන කාන්ති චූර්ණයේ සහිත liver ice දන්තාලේපය තත්වල ඇති ප්‍රශ්න 10ක් වලකයි විභාග පැවැත්වීම දැන් විභාග පැවැත්වීම ගැන ගත්තොත් අපි විභාග පවත්වල ප්‍රතිපාල දීම සඳහා 2020 වර්ෂයේ ඉඳලම යම් ප්‍රමාදයක් ඇති වුණා මොකද ඒකට හේතුව තමයි COVID-19 බලපෑමත් එක්ක අපි ගත්තොත් එහෙම 2020 පහසෙනී ශිෂ්‍යත් විභාගයේ මාසෙ දින 4ක් ප්‍රමාද වුණා 2020 උසස් පෙළ විභාගයේ මාස 6ක් ප්‍රමාද වුණා 2020 සාමාන්‍ය පෙළ විභාගයේ මාස 8ක් ප්‍රමාද වුණා ප්‍රතිඵල නිකුත් කරන්න ඊළඟට ආපහු 2021 ගත්තොත් පහේ ශිෂ්‍යත්වයේ මාසෙ දින 19ක් ප්‍රමාද වුණා 2021 උසස් පෙළ විභාගයේ මාස 5ක් පමණ ගත වෙලා තිබෙනවා ඒක නිකුත් වෙනවා ඊළඟ සති 2 3 ඇතුළත මොකද ගරු කතානායකතුමනි මේ ප්‍රතිඵල දෙන්න නියම කරගෙන තිබුණේ අපි අගෝස්තු 15 වෙනකොට නමුත් පසුගිය මාසේ 6 7 8 9 දිනවල රටේ පැවතිච්ච නොසන්සුන්තාවය නිසා ප්‍රායෝගික විෂයන් කරන්න තිබිච්ච දරුවන් පිරිසකට මේ අවස්ථාව අහිමි වුණා අපි නැවත අවස්ථාව දුන්නා දැන් මේ වෙනකොට 300කට මදක් වැඩි ප්‍රමාණයක් නැවත ආයතන කරලා තිනවා ලබන සතියේ අපි ප්‍රායෝගික පරීක්ෂණ අවසන් කරනවා මේ වෙනකොට අනිත් ඒවා දත්ත සියල්ල එන්ටර් කරලා අවසන් වෙලා තිනවා එනිසා මේ අගෝස්තු මාසයේ අවසන් වෙන්න කලින් ප්‍රතිඵල නිකුත් කිරීමට විභාග දෙපාර්තමේන්තුව කටයුතු කරගෙන යනවා දැන් කතා නැගතුණු විභාගයක අවසන් වෙච්ච වහාම අපේ දැන් තිබෙන ක්‍රමවේදය තමයි ඊළඟ සතියේ වෙනකොට ප්‍රශ්න පත්‍ර සමීක්ෂණය ආරම්භ කරන සමහරවිට වට දෙකකින් යනවා දැන් මේ දවස්වල සාමාන්‍ය පෙළ විභාගයේ දෙවැනි වටේ ක්‍රියාත්මක වෙන්නේ ඒක අවසන් වෙන්නේ ලබන සඳුදා මේ ටිකේ යනවා ඒ මැදැස්සන 45ක ඒ වගේම උසස් පෙළ විභාගයත් එහෙමයි ඊළඟට ප්‍රශ්නේ තියෙන්නේ ඔබතුමා කිව්වා වගේ උසස් පෙළ විභාගයේ ප්‍රායෝගික පරීක්ෂණ තියෙන විෂයන් තියෙනවා තාක්ෂණ වේදේ විෂය තියෙනවා సౌందర్య විෂයන් තියෙනවා මේවයි ප්‍රායෝගික පරීක්ෂණත් ඊට පස්සේ තියන්න ඕනේ ඉතින් ඒක නිසා මෙන්න මේ தத்துவෙත් එක්ක විභාග දෙපාර්තමේන්තුව සැලසුම් කරන එක විභාගයක් නෙවෙයි උසස් පෙළ විභාගයේ අවසන් වෙනකොට ප්‍රතිඵල නිකුත් කළා අවසන් වෙනකොටම සූදානම් වෙනවා ඊළඟ විභාගයට ඒතර ඊළඟ උසස් පෙළ විභාගයේ පහේ ශිෂ්‍යත්වය ලබන වෘද්දේ අප්‍රේල් වෙනකොට පැවැත්වීම ප්‍රතිබෙන සාමාන්‍ය පෙළ විභාගය. දැන් මේ උසස් පෙළ විභාගය ෂෙඩියුල් වෙන්නේ මේ දැනට සැලසුම් කරලා තින්නේ බොහෝ වෙලාවට දෙසැම්බර් මුල් සතිය ආරම්භ කරා. මොකද සතියක් වන්න ප්‍රමාදයක් ඇති වෙන ප්‍රතිඵල නිකුත් කිරීමට අර ප්‍රායෝගික පරීක්ෂණ සතියකින් පහු වෙච්ච නිසා පසුගිය දිනවල ඇති වෙච්ච රටේ තත්ත්වය නිසා කිසිම දරුවෙකුට අසාධාරණයක් වෙන්න නොදිය යුතු නිසා. ඉතින් ඒක නිසා ගරු කතානායකතුමනි මෙන්න මේ විදිහට මම පෙන්වුවේ COVID-19 බලපෑම තිබ්බා 2021 වර්ෂවල මාස 3ක පමණ ප්‍රමාදයකින් පවා විභාග තියලා තිනවා උත්තරපත්‍ර සමීක්ෂා කළා තිනවා ඊට පස්සේ ප්‍රතිඵල නිකුත් කළා තිනවා